ඔන්න රුපියල් 28,000ට බයික් එකක් ගෙනාවා. රුපියල් 28,000ක් දීලා ඔයාලට මේක ගන්න පුළුවන්. මුළු ලංකාව වටේම හොයලා හොයලා බයික් මට ඇති වෙලා තියෙන්නේ. අද උදේ පටන් ගත්තේ අඟුරුකොළ පැලැස්සෙන්, අඟුරුකොළ පැලැස්සෙන් ගිහිල්ලා හැන්දෑවේ 5යි ගෙදර එනකොට. හැබැයි මෙන්න මාතර කොල්ලෙක් මට බයික් එකක් දුන්නා. මල්ලි ඇත්තටම මේ ඔයා කියන්න කලින් thank you මේ බයික් එක ගොඩක් වටින මිලකට දුන්නට. කියන්නකෝ මේ බයික් එකේ තත්ත්වය කොහොමද කියලා. කියන්න දෙයක් නෑ, හොඳයි. එන්ජින් එක එහෙම කොහොමද? ඉතින් බය වැදලා බලන්න ඇත්තටම මේ ටොප් බයික් එකක් මෙන්න මේ කොල්ල තමයි මට කියලාමයි දුන්නේ. කවුරු හරි පදින කෙනෙකුට අඩුවට දෙන්න කියලා. ඉතින් thank you very much මල්ලි. හොඳේ thank you. ඔයාලට පේනවද දන්නේ නෑ බයික් එක නම් ආයි කන්ඩිෂන් පැත්ත නම් කියන්න දෙයක් නෑ. එන්ජින් එහෙම ටොප් කන්ඩිෂන් එකට දෙන ඒ කොල්ල කියපු විදියටම තියෙනවා. දුම දාන්න එන්ජින් එකේ සද්ද බද්ද මුකුත් නෑ. ආයි වැඩක් නෑ කියලා ඇත්තටම මේක මාර වටින බයික් එකක්. සියල්ල වැඩ. අඩුපාඩු මුකුත් නෑ. අර අඩුවට දෙන ඒවයි මොන හරි ලෙඩක් ඇති කියලා හිතනවා නම් මං කියන්නේ බය නැතුව ගන්න, කිසි ලෙඩක් නැති සුපිරි කන්ඩිෂන් තියෙන බයික් එකක්. ඔය පේනවනේ එක එක ලයිට් පත්තු වෙවි හැඩට එන්නේ කුරුල්ල වගේ බයික් එක. නියමයි, නියමයි, නියමයි. බයික් එක නම් විදිනවා ඈ. ටොප් කන්ඩිෂන් බයික් එකක් ඇත්තටම.